ගෙදරයිඳන් ටියෂන් ශ්‍රී ලංකා ටෙලිකොම් POTV හඳුන්වා දෙන TV තක්ෂලාව EOD Education on Demand දැන් POTV වෙතින් විෂයන් නමයටම ඒ සාමාර්ථ ලබාගත් සිසුන් සංඛ්‍යාව 9413. හැරදුනු වැශේෂ යළි සම්මත කරගන්නා බව අගමැති කියයි. එට පෙරවරු 9 සිට කොළඹට පැය 24ක් ජලය කැපේ. ශ්‍රී ලාංකිකයෙකුට ද මරු කැඳ වූ බංග්ලාදේශ ගොඩනැගිලි අනතුරින් මියගිය සංඛ්‍යාව 19ක් දක්වා ඉහළට. දේශීය පුවත් 2018 අධ්‍යන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල අනුව දෙවෙනි ප්‍රථම ස්ථානය කොළඹ විසාකා විද්‍යාලයේ නිලක්නා දිසිවරි වර්ෂවිතාන ශිෂ්‍යාවට හිමිව තිබෙනවා. මෙවර දෙවන ස්ථානය සිසුවියන් 3 දෙනෙකුට හිමිව තිබීම විශේෂත්වයක්. 2018 අධ්‍යන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල ඊයේ රාත්‍රියේ විභාග දෙපාර්තමේන්තුවේ නිල වෙබ් අඩවිය වන www.doenets.lk වෙත නිකුත් කෙරුණා. ඒ අනුව මෙවර දිවයිනේ ප්‍රථම ස්ථානයේ කොළඹ විශාඛා විද්‍යාලයේ නිලංකා දිසීවරී වර්ෂවිතාන ශිෂ්‍යාව හිමි කරගෙන තිබෙනවා. එමෙන්ම දිවයිනේ දෙවන ස්ථානයේ හිමිකරගත් සිසුවියන් 3 දෙනා අතරට එම විද්‍යාලයේම ගරසිංහ ආරච්චිගේ සවිති හංසාදි ශිෂ්‍යාවද ඇතුළත්. මේ ජයග්‍රහණය ගැන මට ගොඩක් සතුටුයි. දිනපතා පාසල් ආවා. ගුරුවරු අපිට ගොඩක් උදව් කළා. හොඳට ඉගෙන ගන්න, පෙළ පොත්වල මඟ පෙන්වීමත් මට ගොඩක් ලැබුණා. හොකී ක්‍රීඩාවේ නිරත වෙනවා. බටහිර තූර්යවාදක කණ්ඩායමේ සමාජිකාවක් මම. විද්‍යාලයේ කනිෂ්ඨ ශිෂ්‍ය නායිකාවක් විදිහටත් කටයුතු කරලා තියෙනවා. මගේ ඉදිරි බලාපොරොත්තුව ඉංජිනේරුවරියක් වෙන්න. පාඩම් මගේ අරුණත් ඒවා ඉක්මනටම සම්පූර්ණ කරගෙන පාඩම් කරන දේවල් අමතක වෙන්න නොදී ඒවා දිගටම නැවත නැවතත් බලමින් ඒක තහවුරු කරගෙන තියාගන්න ඕනේ. ඉතාමත් නිවැරදි නායකත්ව මඟ පෙන්වීමක් විදුහල්පතිනිය අපේ දියණියන්ට ලබා දුන්නා. එදා දවසේ කරන්න ඕන දේ කරලා ඉවර කරන්න ඕන කියන තැන හිටියා. තරඟයකට ගියත් රෑ 10, 11, 12 එකද එයාගේ දවසේ වැඩ ටික එයා ඉවර කරගත්තා. මට මේ ජයග්‍රහණය ලබා ගන්න යෝධ සෙවණැල්ලක් වුණේ මගේ අම්මයි තාත්තයි. හාසලින් තමයි මට ලොකුම පන්නරේ ලැබුණේ. අධ්‍යාපන කටයුතු වලට ස්තුතිය හම්බ වෙන්න ඕනේ. ඉස්සරහට විභාගයට ලියන්න ඉන්න නංගිල මල්ලියට කියන්න තියෙන්නේ, ඔයාලා කරන ඕනම වැඩ බොහොම සුන් සහගතව කරන්න. ඔයාලා ඉස්සරහට යනකොට ඔයාගේ යාළුවන්වත් ඇදගෙන ඉස්සරහට යන්න. මම මේ පාසලටත් ඇයට උදව් කරපු සියලුම ගුරු මණ්ඩලයටත් විදුහල්පතිතුමියට මගේ ස්තුතිය පුද කරනවා. පළවෙනි ස්ථානයේ සහ දෙවෙනි ස්ථානයේ එකවර පාසලට ලැබීම විජයග්‍රහණයක්. මේ දරුවන් දෙදෙනාට මම මගේ අවංක ආදර ස්තුතිය මේ අවස්ථාවේදී පුද කරනවා. මේ අතර සාමාන්‍ය පෙළ විභාගෙන් දෙවන ස්ථානයේ හිමි කරගත් සිසුවියන් 3 දෙනා අතර සිටින තවත් ශිෂ්‍යාවක් වන්නේ ගම්පහ රත්නාවලී බාලිකා විද්‍යාලයේ සංජානී දිලේකා කුමාරී. ගොඩක් සතුටුයි. හොඳට අධ්‍යාපන කටයුතු ටික කරගෙන ගියා. ඉදා දින දේවල් එදාම් පාඩම් කළා. හෙට දවසේ තියෙන දේවල් කලින් දවසේ බලාගෙන ගිහිල්ලා එතකොට මැඩම්ලා කියන දේවල් හොඳට තේරුම් ගන්න මතක තියාගන්න හැකියාව ලැබුණා. කාලසටහනකට අනුව වැඩ කරලා තමා මේ වගේ හොඳ ජයග්‍රහණයක් ලබා ගන්න හැකියාව ලැබුණේ. මාතර සුජාතා විද්‍යාලයේ මින්දි රෙබෙකා ශිෂ්‍යාව දෙවන ස්ථානයේ හිමි කරගත් අනෙක් ශිෂ්‍යාවයි. ලංකාවේ 10 දෙනා අතරට එයි කියලා බලාපොරොත්තු වුණා. මගේ මේ ජයග්‍රහණයේ සැබෑ ගෞරවය හිමි විය යුත්තේ මගේ අම්මා තාත්තා මගේ පාසලේ විදුහල්පතිතුමිය ඇතුළු මෙතෙක් අධ්‍යාපනය ලැබූ සියලුම ගුරු මෑණිවරුන්ටත් ගුරු පියවරුන්ටත් හිමි විය යුතුයි. මේ අතර මෙවර සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල අනුව කෑගල්ල ශාන්ත ජෝසප් බාලිකා විද්‍යාලයේ ගයත්‍රි හර්ෂිලා ලිහිණිකඩුආරච්චි ශිෂ්‍යාව දෙවෙනි පස්වන ස්ථානයට පත් වුණා. මෙවර සාමාන්‍ය පෙළ විභාගය සඳහා සිසු සිසුවන් 518,184 දෙනෙක් පෙනී සිටියා. ඒ අතුරින් සිසුන් 71.66% උසස් පෙළ සඳහා සුදුසුකම් ලබාගෙන ඇති අතර විභාගයේදී ඒ 9 බැගින් ලබාගත් සිසුන් සංඛ්‍යාව 9413ක්.
විභාග දෙපාර්තමේන්තුව පැවසුවේ විභාගය සමත් වූ සිසුන් අතරින් 64.11% ගණිතයේ විෂය සමත්ව ඇති බවයි. මද්‍රව්‍ය අභියෝගය පිටුදැකීම සඳහා පුළුල් ආකල්පමය වෙනසකට කාලය එළඹ ඇති බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසනවා. මතින් නිදහස් රටක් සඳහා වූ බක්මහා දිවුරුම පිළිබඳව රාජ්‍ය නිලධාරීන් දැනුවත් කිරීම වෙනුවෙන් පැවති හමුවකට එක්වමින් ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කළා. නීති විරෝධී මද්‍රව්‍ය ජාවාරම පාලනය නිවාරණය සහ මර්ධනය සඳහා කැපවන බවට ජාතියම එක්ව දිවුරුම් දෙන බක්මහා දිවුරුම අප්‍රේල් මස 3 වනදා සිදුකිරීමට නියමිතව තිබෙනවා. ඒ පිළිබඳ දැනුවත් කිරීමේ හමුවක් ඊයේ පෙරවරුවේ කොළඹ බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්බන්ධතා ශාලාවේ පැවැත්වුණේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන්. 505 ඉඳලා 48 වෙනකම් විදේශීය ආක්‍රමණවලින් රටට වෙච්ච හානිය, ප්‍රභාකරන්ගේ අවුරුදු 26-27ක ත්‍රස්තවාදී යුද්ධයක්, ඒ දෙකටම වඩා ජාතියක් විදිහට ශ්‍රී ලාංකික ජාතිය විනාශ කිරීමේ වැඩපිළිවෙලක් මේ යන්නේ මේ මද්ද්‍රව්‍යත් එක්ක. අපේ ශ්‍රී ලාංකික මහා සංස්කෘතිය මේ සියල්ල විනාශ කිරීමේ ව්‍යාපාරයන් මේ රටේ ක්‍රියාත්මක වෙනවා විදේශීය සම්බන්ධකම් එක්ක. දැන් පහුගිය කාලය ගත්තාම මේ ගැන අපේ නිලධාරී විශාල වගකීමක් ඉෂ්ට කරලා තියෙනවා. මේ තරම් වැටලීම් කරලා මේ තරම් අත්අඩංගුවට ගන්නේ මේ ගන්න ප්‍රමාණයන් කිසිම අධි තාක්ෂණික උපකරණයක් නැතුව මද්ද්‍රව්‍ය හඳුනා ගැනීම, මේකත් කුබන්ත්‍රණයක් මේ රටේ සිද්ධ වෙලා තියෙනවා. දැන් මෙච්චර ප්‍රබල ප්‍රශ්නයක් වෙලා මේ කාල සීමාව තුළ කිසිම ආණ්ඩුවකින් අධි තාක්ෂණික උපකරණ ගෙන්නලා නැහැ. මේ අතර කැලණියේ ඉදිකිරීමට යෝජිත පාලි හා බෞද්ධ අධ්‍යයන පශ්චාත් උපාධි ආයතනයට මුළුකල තැබීම ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ සහ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් ඊයේ පස්වරුවේ සිදු කෙරුණා. 1978 දා බෞද්ධ අධ්‍යාපන ප්‍රතිසංවිධානය කරා වාගේම වැදගත් වර්ෂයක ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන යටතේ අද අපේ ත්‍රිපිටකය ජාතික උරුමයක් හැටියට සමරන අවස්ථාවේ මේ ආයතන තිබෙන්නේ ඒ ත්‍රිපිටකයේ තිබෙන ධර්මය ලෝකෙට යවන්න. අපේ අද බුද්ධ ධර්මය පිළිබඳ බටහිර ලෝකයේ, ඇමරිකාවෙත් යුරෝපෙත් විශේෂ කැමැත්තක් ඒ පිළිබඳ තිබෙනවා. එහෙනම් මං හිතන්නේ මේ ආයතනයේ තව යුතුකමක් තමයි ඇත්ත වශයෙන්ම බුද්ධාගම වඳගෙන තිබෙන මේ ආසියාව වාගේම බුද්ධාගම ගැන දැනුමක් ඉල්ලන ප්‍රපාසයේ තියෙන බටහිර ලෝකෙටත් මේ පිළිබඳ දැනුවත් කරන්න. ඩුබයිහි සාදයක් අතරතුර මාකඳුරේ මදුෂ් සමග අත්අඩංගුවට පත් ගායක අමල් පෙරේරාද ශ්‍රී ලංකාවට පිටුහල් කිරීමට ඩුබයි රජය තීරණය කර ඇති බවට වාර්තා වනවා. මෙ අතර ඊයේ කටුනායකදී අත්අඩංගුවට පත් මාකඳුරේ මදුෂ්ගේ සමීපතමයකු වන මුහම්මද් නජීම් ඉම්රාන් හොත් කංජිපානි ඉම්රාන් ඊයේ රාත්‍රියේ කොළඹ අපරාධ කොට්ටාසය වෙත රැගෙන එනු ලැබුවා. මාකඳුරේ මදුෂ් සමග ඩුබාහිදී අත්අඩංගුවට පත් වූ මහා පරිමාණ මද්‍රව්‍ය ජාවාරම්කරුවෙක් මෙන්ම මෙරට සිදු වූ ඝාතන ඇතුළු අපරාධ රැසකට පොලිසියට අවශ්‍යව සිටි මුහම්මද් නජීම් ඉම්රාන් හොත් කංජිපානි ඉම්රාන් ඩුබයි රාජ්‍යයෙන් පිටුවහල් කිරීමෙන් අනතුරුව ඊයේ ශ්‍රී ලංකාවට පැමිණියා. එහිදී අත්අඩංගුවට පත් කංජිපානි ඉම්රාන්ගෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව දීර්ඝ වශයෙන් ප්‍රශ්න කළ අතර පසුව ඔහු කොළඹ අපරාධ කොට්ටාෂයට බාර දෙනු ලැබුවා. ඒ අනුව ඊයේ රාත්‍රියේ කංජිපානි ඉම්රාන් කොළඹ අපරාධ කොට්ටාෂය වෙත රැගෙන විත් තිබෙනවා. කොළඹ ප්‍රදේශ රසකට හෙට පෙරවරුවේ සිට පැය 24ක කාලයක් ජල සැපයුම අත්හිටුවන බව ජාතික ජල සම්පාදන හා ජලාපවාහන මණ්ඩලය පවසනවා. ඒ අනුව හෙට පෙරවරු 9 සිට පසුදින පෙරවරු 9 දක්වා ජල සැපයුම අත්හිටුවන බවයි එම මණ්ඩලය සඳහන් කළේ. කොළඹ, දෙහිවල, ගල්කිස්ස, කෝට්ටේ, කඩුවෙල මහනගර සභා බල ප්‍රදේශ සහ මහරගම, බොරලැස්ගමුව, කොළොන්නාව නගර සභා බල ප්‍රදේශවලට ජල සැපයුම අත්හිටුවනු ඇති. එමෙන්ම කොටිකාවත්ත මුල්ලේරියාව ප්‍රාදේශීය සභා බල ප්‍රදේශ සහ රත්මලාන හා සොයිසාපුර මහල් නිවාස සංකීර්ණයේද ජල සැපයුම අත්හිටුවීමට සිදුවන බව ජාතික ජල සම්පාදන හා ජලාපවාහන මණ්ඩලය සඳහන් කළා.
අයවැය කාරක සභා අවස්ථාවේදී ඊයේ දිනේ පරාජයට පත් වූ අමාත්‍යංශවලට අදාළ වැයශීර්ෂ කඩිනමින් යළි පාර්ලිමේන්තුව ඉදිරිපත් කර සම්මත කරගන්නා බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. අද අයවැය විවාදය ආරම්භයට පෙර පාර්ලිමේන්තුවේදී අදහස් දක්වමින් අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළා. අයවැය තුන්වන වර කියවීම හෙවත් කාර්ක සභා අවස්ථා විවාදයේ 13 වන දිනේ වන ඊයේ දිනේදී අභ්‍යන්තර හා ස්වදේශ කටයුතු පළාත් සභා හා පළාත් පාලන සහ මහනගර හා බස්නාහිර සංවර්ධන යන අමාත්‍යංශවල වැයශීර්ෂ විවාදයට ගැන්නා. විවාදයෙන් අනතුරුව පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යංශයේ වැයශීර්ෂය සම්බන්ධයෙන් විපක්ෂය ඡන්ද විමසීමක් එල්ලා සිටියා. අනතුරු පළාත් සභා පළාත් පාලන අභ්‍යන්තර හා ස්වදේශ කටයුතු යන සම්පූර්ණ අමාත්‍යංශයේම වැයශීර්ෂ සඳහා එකට ඡන්දය පවත්වන්නේ විපක්ෂයක ඉල්ලීමකට අනුව අමාත්‍යංශයේම වැයශීර්ෂ සඳහා ඡන්ද විමසීමක් සිදු කෙරුණා. අපි එකට ගමු. ප්‍රධාන සංවිධායකතුමා සභාව එකට ගමු. එකට ගමු සර්. එහිදී වැයශීර්ෂ වලට පක්ෂව ඡන්ද 23ක්ද විපක්ෂව ඡන්ද 38ක්ද හිමි වූ අතර ඒ අනුව වැඩි ඡන්ද 15කින් එම වැයශීර්ෂය පරාජයට පත් වුණා. පක්ෂව 23යි විරුද්ධව 38යි. ඉන්නනතුරුව මහනගර හා බස්නාහිර සංවර්ධන අමාත්‍යංශයේ වැයශීර්ෂය පිළිබඳව ඡන්ද විමසීම සිදු කෙරුණා. එම වැයශීර්ෂයට පක්ෂව ඡන්ද 24ක්ද විපක්ෂව ඡන්ද 38ක්ද හිමි වූ අතර ඒද වැඩි ඡන්ද 14කින් පරාජයට පත් වුණා. පක්ෂව ඡන්ද 24යි විපක්ෂව ඡන්ද 38යි. ඒ අනුව 162 සහ 311 සම්මත නොවුණු බව දැන්වන කැමැත්තෙමි. මෙම ඡන්ද විමසීම් පැවැත්වෙන අතරතුර ජනතා විමුක්ති පෙරමුණේ මන්ත්‍රීවරුන් සභාවේ නොසිටි අතර සභාවේ සිටි දෙමළ ජාතික සන්ධානයේ මන්ත්‍රීවරුන් දෙදෙනෙකු වැයශීර්ෂවලට පක්ෂව ඡන්දය භාවිත කළා. මේ අතර එක්සත් ජනතා නිදහස් සන්ධාන පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහිත අබේගුණවර්ධන මහතා අද පෙරවරුවේ මාධ්‍යවට අදහස් දක්වමින් මේ සම්බන්ධයෙන් අදහස් පළ කළා. ඉතින් අගමැතිවරයා නැතුව කොහොමද ගෝලෙයි නායකයත් නැ ගෝලියොත් නැ. එතකොට ඒ වගේම තමයි එක්සත් ජාතික පක්ෂයේ පසුපෙළ මන්ත්‍රීවරුන්ට ඕන කරලා තිබුණා වික්‍රමසිංහ මහත්තයාට යා එක මේ ආණ්ඩුවේ තීන්දුව ගන්න දෙතුන් දෙනාටයි පොඩි බලපෑමක් කරන්න. පොඩ රිද්දන්න ඕන කියලා. ඒ රිද්දීමේ ප්‍රතිඵලයක් තමයි මේක. දැන් විපක්ෂයක් කියලා නිකම්ම මේවා කරන්නේ නැහනේ අපි. මේවට ඉතින් එහෙම් මෙහෙන් තොරතුරු එනවා. මනුසත් දෙරණ සමග අත්වැල් බැඳ ගනිමින් මහරගම අපේක්ෂාරෝහලේ ප්‍රතිකාර ලබන කුඩා දරුවන් 12 දෙනෙකු වෙනුවෙන් මුදල් ආධාර ලබා දීම සඳහා එක්සත් රාජධානියේ වෙසෙන ශ්‍රී ලාංකිකයින් පිරිසක් පසුගිය දායක වුණා. මනුසත් දෙරණ සියල්ලට ප්‍රථම මිනිස්කම. මහරගම අපේක්ෂාරෝහලේ ප්‍රතිකාර ලබන කුඩා දරුවන්ට සහ ඔවුන්ගේ දෙමාපියන්ට අත්වලක් වන්නට එක්සත් රාජධානියේ වෙසෙන ශ්‍රී ලාංකිකයින් පිරිසක් පසුගියදා මනුසත් දෙරණ සමග එක්ුණා. ඒ අනුව ඔවුන් එම රෝහලේ ප්‍රතිකාර ලබන කුඩා දරුවන් 12 දෙනෙකු සඳහා රුපියල් ලක්ෂය බැගින් ලබා දීමට කටයුතු කළා. හැම වෙලෙම බලාපොරොත්තු තියන් ජීවත් වෙන්න අපි ජීවත් වෙන්නේ බලාපොරොත්තු නිසා. කොයි වෙලාවකවත් බලාපොරොත්තු නැති කරගන්න එපා. මේ අම්මලට රසා කරන්න බෑනේ. බබා ගාව ඉන්න ඕනේ, තාත්තලටත් අම්මව බලන්න ඉන්න ඕනේ. ඒතකොට ඒක ඇත්තටම වෛද්‍ය විද්‍යාත්මක ප්‍රශ්නයක් වගේම සමාජ ප්‍රශ්නයක්. අපගේ ආදරණීය දෙමව්පියන්ට මේ අහිංසක දරුවන්ට හැකි ඉක්මනින් නිරෝගී සුවය ලැබිලා ඒගොල්ලන්ගේ සාමාන්‍ය දිනචර්යාව ගත කරන්න ඒ අයටත් ශක්තිය ධෛර්ය වාසනාව ලැබෙන්න ඕන. කියන්න ඕනේ මට මේක හේසල්මා කියන මං ඉන්නේ පුංචි නගරේ. එයාලා එකිනෙකාවනේ උදව් කරගන්නවා. හැම බිස්නස් එකකම පාර ඉස්සරහ තියෙනවා පොඩි සතෙක්. ඒගොල්ලෝ හේසල්මා කියන හින්දා ඒකට දානවා H කියන නම. මට ඕක ගෙනත් දුන්නාම රයන් කියන්නේ ආණ්ඩුකාරවරයා. දැන් මේකට අපි ඩොනේට් කරන සල්ලි ආවා කොහෙටද යන්නේ කියලා. පස්සේ මම කිව්වා අනේ මේක සල්ලි අපිට පුළුවන් නම් අපේ ලංකාවේ කැන්සර් හොස්පිටල් එකට දෙන්න. ඒක තමයි අපිට කරන්න පුළුවන් ලොකුම දේ කියලා. පස්සේ මම මගේ අම්මට කතා කරලා කිව්වා මේ මට මෙහෙම දෙයක් තියෙනවා. අපි කොහොමද මේක කරන්නේ කියලා. ඊට පස්සේ එයාට අග්ගලකුවා ඉපොතේ මනුස්සක දෙන්නට කතා කරන්නකෝ. ඒගොල්ලෝ තමයි මේ හොඳ වැඩ කරන්නේ. ප්‍රාර්ථනා කරනවා අය බබාල හැමෝම සුවපත් වෙලා සතුටින් ඔයාලගේ ගෙවල් වලට යන්න ඕනේ. ඔයාලා පුංචි මල් කැකුළු මේ ලෝකේ ඔයාලා දකින්න ඕනේ. මනුස්සක දෙරණ සියල්ලට ප්‍රථම මිනිස්කම.
FM දෙරණ දසවන සාංවත්සරික සැමරුම් ප්‍රසංගය අද පිළියන්දල සෝමවීර චන්ද්‍රසිරි ක්‍රීඩාංගණයේදී පැවැත්වෙනවා. දිවයිනේ ජනප්‍රිය ගායනතරු පිරිවරා පැවැත්වෙන මෙම ප්‍රසංගය ෆීඩ්බැක් සහ පර්පල් රේජ් සංගීත කණ්ඩායම් එක්ව වර්ණවත් කරනු ඇති. FM දෙරණ දසවන සාංවත්සරික සැමරුම් ප්‍රසංගය පිළියන්දල සෝමවීර චන්ද්‍රසිරි ක්‍රීඩාංගණයේදී අද රාත්‍රියේ පැවැත්වෙනවා. දෙරණ ඩ්‍රීම් ස්ටාර් දෙරණ ලිටිල් ස්ටාර් තරු මෙන්ම දිවයිනේ ජනප්‍රිය ගායක ගායිකාවන් පිරිවර පැවැත්වෙන සංගීත ප්‍රසංගයේදී ෆීඩ්බැක් සහ පර්පල් රේන්ජ් සංගීත කණ්ඩායම් දෙක වේදිකා දෙකකදී සංගීතවත් වනු ඇති. අද දිනය ඔබ හැම දෙනාටම ඉතාමත් විශේෂ වැදගත් වූ දිනයක්. FM දෙරණ දසවෙනි සංවාසරය ලංකාවේ අංක එකේ රේඩියෝ එක FM දෙරණ සමග ඔන්න ඔබට සමරන්නට පිළියන්දල සෝමවීර චන්ද්‍රසිරි ක්‍රීඩාංගණය සූදානමයි. මේ අද රාත්‍රියේ පර්පල් රේන් සමගින් ෆීඩ්බැක් එකිනෙකට ගැටෙන මහා සංගීත ප්‍රසංගය ලංකාවේ ජනකාන්ත ගායක ගායිකාවන් පිරිවරා ගනිමින් ලංකාවේ අංක එකේ ප්‍රාසංගික අත්දැකීම, ජාත්‍යන්තර ප්‍රමිතිය, නවතම නාද රටා, ඩිජිටල් තාක්ෂණයේ උපයෝගකරත් ආරෝක ධාරා පද්ධතීන්, ඒ විතරක් නෙවෙයි ඔබට දැකබලා ගන්නට පුළුවන් ජාත්‍යන්තර ප්‍රමිතියේ ප්‍රාසංගික අත්දැකීමක් පිළියන්දල සෝමවීර චන්ද්‍රසිරි ක්‍රීඩාංගණයට අද රාත්‍රී 8 වෙනකොට පැමිණෙනු දී. තවත් පුවත් කිහිපයක් දැන්. පන්නිපිටියේ මොරකැටියේ පරමධම්ම විහාරාධිපති සල්පිටිය කෝලලේ ප්‍රධාන සංඝනායක පූජ්‍ය කොට්ටාවේ ප්‍රේමරත්න නාහිමියන්ගේ 77 වන ජන්මදිනය නිමිත කරගනිමින් අනුරාධපුර ඇලයාපත්තුව මහ හැටුවාව ගෞතම සම්බුද්ධ විහාරස්ථානයේ අභිනවයෙන් නෙදිකල සංඝවාසය සංඝ සතුකොට පූජා කිරීමේ පුණ්‍යෝත්සවය පසුගිය දා පැවැත්වුණා. මෙහිදී කොට්ටාවේ පරමධම්ම විහාරස්ථානයේ දායක දායිකාවන්ගේ මූල්‍යානුග්‍රහයෙන් ප්‍රදේශයේ අඩු ආදායම් ලාභී පවුල් 85ක් සඳහා වීලි සලාක ලබා දීමද සිදු කෙරුණා. මෙරට සංචාරක නිරත ජපාන සිසුන් පිරිසක් වෙරළාරක්ෂක නිලධාරීන් සමග එක්ව මාතර මිරිසදීවර වරාය පිරිසුදු කිරීම පසුගියදා සිදු කෙරුණා. ගම්පහ වතුරුගම ප්‍රදේශයේ නිසංසල මිතුරු ආයතනයේ සංවිධානය කළ මද්රව්‍ය භාවිතයට ඇබ්බැහි වූ පුද්ගලයන් පුනරුත්ථාපනය කිරීමේ වැඩසටහනක් පසුගියදා පැවැත්වුණා. පූජ්‍ය උඩේරියගම ධම්ම ජීව හිමියන්ගේ මග පෙන්වීම යටතේ මෙම වැඩසටහන ක්‍රියාත්මක කෙරුණා. බංගලාදේශයේ වාණිජ ගොඩනැගිල්ලක ඊයේ හටගත් ගින්නෙන් මියගිය සංඛ්‍යාව 19ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ හේතුවෙන් තවත් 70ක පමණ පිරිසක් තුවාල ලබා ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කළා. අනුතුරින් මියගිය පිරිස අතර ශ්‍රී ලාංකිකයෙකු දවනවා. බංගලාදේශයේ ඩකාගනුවර වාණිජ කේන්ද්‍රස්ථානයේ මහල් 22කින් යුතු ගොඩනැගිල්ලක මෙම ගින්න හටගත්තා. ගින්නත් සමග බොහෝ පිරිස් ගොඩනැගිල්ලේ සිරවී සිටි අතර එහි කාර්යාල රසක් පිහිටා තිබීමට හේතුව බව බංගලාදේශ බලධාරීන් ප්‍රකාශ කළා. ඔවුන් මුදා ගැනීම සඳහා යුද නාවික හා ගිනි නිවන භටයන් එම ස්ථානය වෙත කැඳවනු ලැබූ අතර එම මෙහෙයුම් සඳහා හෙලිකොප්ටර් යානද යොදා ගැනුණා. මෙහෙයුම් අතරතුර ගොඩනැගිල්ල තුර සිරවී සිටි 100කට අධික පිරිසක් මුදාගෙන තිබෙනවා. ඇතැම් වාර්තාවන්ට අනුව හි සිරවී සිටි පුද්ගලයන් කිහිප දෙනෙකු උඩු මහල් වලින් බිමට පැන ඇති අතර තවත් පිරිසක් ජනේල අසලට වීත් උපකාර ඉල්ලා කෑ ගසන දසුන් එරට මාධ්‍ය ඔස්සේ ප්‍රචාරණය වුණා. සමගින් දහවල් 12:30 අපගේ ප්‍රධාන පුවත් විකාශය නිමාවට පත් වෙනවා. ඔබට සුබ දවසක්.